ශ්‍රී ලංකාවේ ප්‍රථම වරට SLT 4G within then PO TV නරඹන්න ඉදිරියටම ගෙන යන SLT 4G बलाय කොළඹ කොටස් වෙළඳපොලේ කටයුතු සඳුදා සිට යළි ආරම්භයි. හානි වූ බුද්ධ ප්‍රතිමා ආදාහන පූජෝත්සවයක් ඇඹිලිපිටියේදී. ඇල්කොහොල් අඩංගු හෑන්ඩ් සැනිටයිසර් භාවිත කරන්න. ලෙඩ රෝග ඇති කරන විෂ බීජවලට එරෙහිව සටන් කරන්න. හඳුන්වා දීමේ මිල රුපියල් 350යි. මෙරටින් වාර්තා වන COVID-19 වෛරස ආසාදිතයන්ගේ සංඛ්‍යාව 835ක් දක්වා ඉහළ ගොස් තිබෙනවා. ඒ ඊයේ දිනේ තුල අලුතින් හඳුනා ගැනුණු ආසාදිතයන් 11 දෙනා සමගයි. ජාල සුදුවැල්ල ප්‍රදේශයේ ආසාදිතයන් හඳුනා ගැනීමේ නිරත වූ නාවික හමුදා බටයන් පිරිසකට COVID-19 වෛරසය වැළඳීමෙන් පසුව නාවික හමුදා ආසාදිත සිබලා හඳුනා ගැනුණු 1 අප්‍රේල් 22 වනදා සිට අද දහවල් 12 30 දක්වා කාලය තුල අලුතින් හඳුනාගත් COVID-19 ආසාදිතයන් ගණන 527ක්. ඊට අතුලත් නාවික හමුදා සමාජිකයන් සහ ඔවුන්ගේ ආශ්‍රිතයන් ගණන 437ක් වෙනවා. එනම් වැලිසිර නාවික හමුදා කඳවුරේ සෙබළුන්ට වෛරසය වැළඳීමෙන් පැතිර ගිය නියදී හැරුණකොට ගෙවුණු දින 17ක කාලය තුල බාහිර නිරෝධායන කඳවුරු සහ ක්ෂේත්‍ර පරීක්ෂණයන්ගෙන් හමු වී ඇත්තේ කොවිඩ් ආසාදිතයින් 90 දෙනෙකු පමණයි. කොවිඩ් 19 ආසාදිතයින් 11 දෙනෙකු ඊයේ දින හඳුනාගත් අතර එසිරු දෙනාද වැලිසිර නාවික හමුදා කඳවුරේ සමාජිකයන්. එයනුව මෙරට සමස්ත කොවිඩ් ආසාදිතයින් සංඛ්‍යාව 835ක් ලෙස සටහන් වුණා. මේවන විට සුවය ලබා රෝහල් වලින් පිටව ගිය සමස්ත සංඛ්‍යාව 240ක්. කොවිඩ් 19 ආසාදනයේ හේතුවෙන් පුද්ගල මරණ 9ක් දිවයිනින් වාර්තා වන අතර රෝගීන් 586 දෙනෙකු තවදුරටත් රෝහල්ගතව ප්‍රතිකාර ලබනවා. කොවිඩ් 19 වෛරස ආසාදිතයින් හඳුනා ගැනීම සඳහා දෛනිකව සිදු කරන වැඩිම PCR පරීක්ෂණ සංඛ්‍යාව ඊයේ දිනේ සිදු කරන අතර එම සංඛ්‍යාව 1821ක්. 1821කින් 717ක් ක්ෂේත්‍රයේ කරනු ලැබූ පරීක්ෂණ. දැන් මේ ක්ෂේත්‍රයේ කිරීමේදී නාවික බටේන් ගිය ගම්බල ඒ ප්‍රදේශවල ප්‍රධාන වශයෙන් කරනවා. ඊට අමතරව කොළඹ ප්‍රදේශයේත් විවිධ කණ්ඩායම්වල සැලකිය යුතු සංඛ්‍යාවක් කරනවා. ඒ වගේම නිරෝධායන මධ්‍යස්ථානවලත් 247ක් ඊයේ දිනේ මෙව පරීක්ෂණ සිදු කළා තියෙනවා. ඒ වගේම බණ්ඩාරනායකපුර ඒ වගේම දාබරේ මාවත මේ ස්ථානවලින් රෝගීන් වාර්තා වෙන්නේ නැහැ. ඒ නිසා මම හිතන්නේ දින කීපයකින්ම අපට මේ ප්‍රදේශ විවෘත කිරීමට හැකියාව ලැබෙනවා. මෙතර කොළඹ ජනතාව බහුලව ගැවසෙන ප්‍රදේශවල PCR පරීක්ෂණ දිගටම සිදු කරන අතර යනුව කොළඹ 13 ජින්තුපිටිය ප්‍රදේශයේ ආහඹුනිය දෙක ලෙස තෝරාගත් පුද්ගලින් අද PCR පරීක්ෂණයට භාජනය කරනු ලැබුවා. ජින්තුපිටිය ප්‍රදේශයේ අවට ආහඹු ලෙස පුද්ගලින් තෝරාගෙන PCR සාම්පල 50ක් විතර කලන බලාපොරොත්තු වෙනවා. මේ දින කිහිපය තුලදීම සිදු කරන ලැබූ ආහඹු PCR පරීක්ෂණ වලින් එක් රෝගියෙක්වත් අපිට කොළඹ ප්‍රදේශයේ අවට වාර්තා වෙලා නැහැ. ඒ නිසා දැන් අපි මේන්ටෙනන්ස් මෝඩ් එකකට නැත්තම් දිනකට PCR පරීක්ෂණ 40ක් වගේ ආහඹු ලෙස කිරීමට තමයි ඉදිරියට බලාපොරොත්තු වෙන්නේ. මෙතර ශ්‍රී ලංකාවට පැමිණීමට නොහැකිව ඔස්ට්‍රේලියාවේ රැඳී සිටි ශ්‍රී ලංකිකයන් දිවයිනටගෙන් වගේ නිම සඳහා ශ්‍රී ලංකන් ගුවන් සේවයේ අයත් UL 604 දරන ගුවන් යානය අද පෙරවරුවේ මෙල්බන් දක්වා පිටත්ව ගියා. නිෂ්පාදිත දිනේ කවදත් අලු වටවල තේ අරගන්න. වටවල තේ ශ්‍රී ලංකාවේ තේ එක. ඇදිරි නීති හේතුවෙන් මාස 1කමාරකට වැඩි කාලයක් බස්නාහිර පළාත දොර ළඟදී සිටි තවත් 1200ක පමණ පිරිසක් ගම්බිම් පලා පිටත් කර යවීම අද සිදු කෙරුණා. මෙලෙස අද පිටත් කර යුනේ රැකියා සඳහා පැමිණ ගල්කිස්ත ප්‍රදේශවල රැඳී සිටි පිරිසක්.
දැනට සමස්ත දිවයිනටම ක්‍රියාත්මක ඇඳිර නීතිය මැයි මාස 11 වන සඳුදා අලුයම 5 දක්වා බලන පැවැත්වෙනවා. අද උදෑසන 6 නවසන් වූ ගත වූ පැය 24ක කාලය තුළ ඇඳිර නීතිය උල්ලංඝනය සම්බන්ධයෙන් පුද්ගලයන් 1059 දෙනෙකු අතරංගුට ගෙන ඇති අතර වාහන 249ක් පොලිස් බහරයට පත්ව ඇති බව පොලිස් මාධ්‍ය ප්‍රකාශක කාර්යාලය සඳහන් කළා. යනු ඇඳිර නීතිය පැන වූ කාලය තුළ ඒ උල්ලංඝනය සම්බන්ධයෙන් අතරංගුට පත් වූ පුද්ගලයන් ගණන 49,784ක් දක්වා ඉහළ යන අතර පොලිස් බහරයට ගැනුණු සමස්ත වාහන ගණන 12,903ක්. ඇඳිර නීතිය පැවති වෙසක් දිනය සහ ඊට පෙර දින එල්පීඩී සුරා බඳුන නිදහරින් විසින් සිදු කරන ලද වැටලීම් වලදී අලෙවි කිරීම සඳහා රුවා ළඟ තබාගත් පුද්ගලයන් 6 දෙනෙකු, ස්පිරිතු පෙරීම සිදු කළ පුද්ගලයන් 4 දෙනෙකු, ස්පිරිතු ළඟ තබාගත් පුද්ගලයන් 3 දෙනෙකු වශයෙන් පුද්ගලයන් 13 දෙනෙකු අතරංගුවට ගැනුණා. ඒ අතර සිටි ගෘහස්තව ස්පිරිතු පෙරීම සිදු කළ පුද්ගලයෙකු එම ක්‍රියාවලිය අන්තර්ජාලය තුළින් අධ්‍යයනය කිරීමෙන් අනතුරු සිදු කර ඇති බව එල්පීඩී සුරා බඳුන නිදහරින් අනාවරණය කරගෙන තිබෙනවා. මෙම වැටලීම් සිදු කර තිබුණේ ඉඳුරුව, ඇල්ල, ඇත්කඳුර, කොස්ගොඩ ප්‍රදේශවලයි. රා මිලිලීටර් 76,500ක්, ස්පිරිතු මිලිලීටර් 13,150ක් සහ ස්පිරිතු පෙරීමේ උපකරණ රසක් සුරා බඳුන නිලධාරීන් බහරයට ගැනුණා. ඇඳිර නීති හේතුවෙන් මාස 1කමාරක කාලයක් බස්නාහිර පළාත තුර සිරවේ සිටින පිරිස් යලි ඔවුන්ගේ ගම්බිම්බෙත පිටත් කර යැවීමේ රජයේ වැරසටහනේ තවත් අධිරක් අද ක්‍රියාත්මක කෙරුණා. එනුව ගල්කිස්ස පොලිස් කොට්ටාශයේ පොලිස් වසම් 10ක සිටි පුද්ගලයන් 1200ක් අද උදෑසන රත්මලාන දුම්රිය ක්‍රීඩාංගණය වෙත රැස් කිරීමෙන් පසු ඔවුන්ගේ ශරීර උෂ්ණත්වය පරීක්ෂාව සහ විශේෂිතහරණයේ සිදුණා. අනතුරුව බස් රථ 40ක් පමණ යොදා ගනිමින් අදාළ දිස්ත්‍රික්ක වෙත ඔවුන්ව පිටත් කර යවුණා. සියලු දෙනාම තම නිවෙස්වල දින 14ක් කාලයක් ස්වයං නිරෝධායන කටයුතු වල නිරත වීම වෙලා කොයිතාණමේ වෛරසය ආසාදනය වීම වැළැක්වීමට සහාය දක්වීමට මෙතර මැයි 11 වෙනිදා සිට ජන ජීවිතය සහ ආයතන ක්‍රියාකාරීත්වයේ යථාතත්වයට පත් කිරීමේ වැඩපිළිවෙලට සමගාමීව කොටුව දුම්රිය ස්ථානයේ පවිත්‍ර කිරීම සහ විශේෂිතහරණය අද සිදු කෙරෙන ආකාරයයි මේ. මෙතර ඇඳිර නීතිය පැනවීම හේතුවෙන් తాවකාලිකව නතර කර තිබූ කොළඹ කොටස් වෙළඳපොලේ කටයුතු මැයි 11 වෙනිදා සිට යළි ආරම්භ කරනවා. COVID-19 වෛරසයේ බලපෑම හේතුවෙන් අසරණ වී සිටින ජනතාවට අවශ්‍ය මූල්‍යාධාර ලබා දීම ඇතුළු රජයේ සේවා කටයුතු වෙනුවෙන් මූල්‍ය ප්‍රතිපාදන ලබා ගැනීමට ජනාධිපතිවරයාට ණය විශේෂ විධිවිධාන පනත මගින් පූර්ණ බලතල හිමිවන බව අමාත්‍ය ආචාර්ය බන්දුල ගුණවර්ධන මහතා පවසනවා. එක්සත් ජාතික පක්ෂ හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී අජිත් පී පෙරේරා මහතා සිදු කළ ප්‍රකාශයකට අද කොළඹදී පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවකදී ප්‍රතිචාර දක්වමින් අමාත්‍යවරයා මේ බව සඳහන් කළා. රුපියල් බිලියන 120ක් ණය ආරන්ති මූල්‍ය වගකීම් පනතානුව අනුමත කරන සීමාව ඉක්ම ගියොත් ඒ ක්‍රියාවට දායක වන නිලධාරීන් සහ තීරණ ගන්නා උත නැත්තම් පෞද්ගලික වග කියනවා. දැන් පාර්ලිමේන්තුව අතිගරු ජනාධිපතිතුමා අවුරුදු 4මාර ඉක්ම වීමෙන් පසු නීත්‍යානුකූල ආකාරයට විසිරුවන තිබෙනවා. විසිරෙව්වට පස්සේ පාර්ලිමේන්තුවට තියෙන මුදල් පිළිබඳ සියලු බලතල අතිගරු ජනාධිපතිතුමාට නීතිය මගින් ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව විසින් පවර්ලා තියෙනවා. 150 තුන්වෙනි ව්‍යවස්ථාවේ මෙලෙසින් සඳහන් වෙන්නේ යම් කිසි වර්ෂයක විසර්ජන පනත් කෙටුම්පත නීතිය බවට පත්වීමට පෙර ජනාධිපතිවරයා විසින් පාර්ලිමේන්තුව විසිරුව ආරණු ලැබූ අවස්ථාවක පාර්ලිමේන්තුව විසින් රජයේ සේවාවන් පවත්වාගෙන යාම සඳහා මුදල් වෙන්කර නොමැත්තේ නම් අභිනව පාර්ලිමේන්තුව රැසීමට නියමිත දින සිට මාස 3ක් ඉක්ුත්වන තෙක් රජයේ සේවාවන් සඳහා යම් කිසි මුදලක් අවශ්‍ය වෙතයි ජනාධිපතිවරයා සලකයි නම් එම මුදල ඒකාබද්ධ අරමුදලෙන් නිකුත් කිරීමට වැය කිරීමටත් නියම කිරීමට ජනාධිපතිවරයාට බලය ඇත්තේය. පාර්ලිමේන්තුව විසින් රජයේ සේවාවන් සඳහා මුදල් වෙන් කරලා නැහැ දැන්. එතකොට අභිනව පාර්ලිමේන්තුවක් අලුත් ඡන්දෙන් පසුව පාර්ලිමේන්තුවක් රැස්වීමට නියමිත දින සිට මාස 3ක් යනතේ ජනාධිපතිවරයා දකිනවා මේ ලෝකයේ කිසිවෙකුටත් බේරාගත නොහැකි දැවැන්ත වෛරසයක් පැතිරලා ජාතියේ ජාතික ආර්ථිකයේ මනුස්ස ජීවිතවල ආරක්ෂාවට විශාල තර්ජනයක් වෙලා තිබෙනවා. එවිට සෞඛ්‍ය සේවාවට ඒ සඳහා අවශ්‍ය මුදල් වෙන් කරලා නෑ. නමුත් ජනතාවගේ ජීවිත බේරා ගැනීම සඳහා මේ මුදල වෙන් කරන්න ඕන. එතකොට මේ මුදල සඳහා ණය ගන්න ඕනේ. ඒ කාල සීමාව තුල වෙනත් පනතක් තියෙනවා. ඒ පනත කියවලා බලනවා නම් හොඳයි, තනි පිටුවයි තියෙන්නේ. 1982 අංක 40 දරන ණය විශේෂ විධිවිධාන පනත. මේ පනතේ විසර්ජන පනත නොමැති විට දේශීය විදේශීය වශයෙන් ණය ගැනීම පිළිබඳ තිබෙන බලය ඉතා පැහැදිලිව නිශ්චිතව පාර්ලිමේන්තුව විසින් සම්මත කළා කියලා තියෙන්නේ. පසුගිය වර්ෂේ ණය සීමාවක් ණය ගත්ත
සීමාවක් තියෙනවා නම් එයින් කාර්තුවක ප්‍රමාණය හතරෙන් එකක් අනුමත ණය ලෙස සලකා ණය ලබා ගැනීම සඳහා නීත්‍ය අනුකූල ඉඩකඩක් තිබෙන බව ඒ පැහැදිලිව සඳහන් කරලා තියෙනවා ඒ නිසා ඒ පිළිබඳ කාට හරි විරෝධයක් තියෙනවා නම් මේ අන්ත අසරණ වෙලා ඉන්න ජනතාව ජීවත් වීම සඳහා මාසයකට රුපියල් 5000 බැගින් දැන් දෙවරක් ලබා දීම තීරණය කළා තියෙනකොට ඒ කරන්න තියෙන සියලුම බාධක දමමි මේ අවලාද නගනක ඉන්නේ නැතුව මේ සාහන ජනතාවට කිසිවක් දෙන්න එපා ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවට අනුව ඒක කරන්න අයිතියක් නැහැ ඒ සඳහා උසාවියේ තහනම් නියෝගයක් ගන්න ශේෂ්ත්‍රාධිකරණයට යන්න පුළුවන් ශ්‍රී ලංකාව කලාපීය අධ්‍යාපන කේන්ද්‍රයක් බවට පත් කිරීම සඳහා ජනාධිපතිවරයාගේ උපදෙස් මත නව වැඩපිළිවෙලක් සකස් කර ඇති බව ශ්‍රී ලංකා තොරතුරු හා සම්නිවේදන තාක්ෂණ ආයතනයේ සභාපති ජයන්තද සිල්වා මහතා පවසනවා අද දෙරණ බිග් ෆෝකස් වැඩසටහන සමග එක්වෙමින් මේ මහතා මේ අදහස් පළ කළා මේ කලාපය තුල අධ්‍යාපන මධ්‍යස්ථානයක් බවට පත් කිරීමේ බලාපොරොත්තුවක් සම්බන්ධයෙන් ජනාධිපතිවරයා නිරන්තරයෙන්ම අදහස් පළ කරා මේ වෙද්දි මේ අවස්ථාව භාවිත කිරීම සඳහා ඔබතුමාට ලැබිලා තියෙන උපදෙස් මොනවාද තොරතුරු තාක්ෂණයේ පැත්තෙන් කරන්නට පුළුවන් දැන් අපි මේක රීජනල් හබ් එකක් කරන්න හදන්නේ දැන් මේ ගෙන්න ගන්න අපි උත්සාහ කරනනේ අපේ ළමයිව ඒතර ඉන්න යුනිවර්සිටිස් ඉන්න රටවල් ඇත්තටම හරි පුදුමයි ඉතින් මට තේරෙන්නේ නැහැ ඇයි මේ වගේ යන්නේ කියලා ඒක තේරෙන්නේ නැහැ සමහර වෙලාවට අපේ වරදක් නොවේද අපිට සමහර වෙලාවට අර ඉඩ නැති හින්දා එහෙම ගිහිල්ලා සමහර ළමයි හිතන ඇති පිට රට ඩිග්‍රියක් කරපුවාම හොඳයි කියලා දැන් මම ආයතනයක් බලන් ඉන්න කෙනෙක්ට අපි ඔය උංගක් ඔය ඩිග්‍රීස් ගණන් ගන්න නැහැ එනාතිකින් කිව්ව ගන්නෙත් නැහැ right හරි ඒකින්ද අපි අපේ විශ්වවිද්‍යාලවල තියෙන තත්ත්වය අපි හොඳටම දන්නවා ඒකින්ද සමහර ඔය විශ්වවිද්‍යාලෙන් එන ළමයිව අපි ඇතුල් කරන්නේ නැහැ අපි ගන්නෑ දැන් ඒ ළමයින්ටත් ඒ ළමයින්ගේ දෙමව්පියන්ටත් මේක හොඳටම තේරිලා තියෙනවා මේ වගේ ගිහිල්ලා නිකන් සල්ලි වේදම් කරලා අර හොඳම කාලේ තමාගේ දරුවා පිට ඉඳලා ඒක ඇත්ත වශයෙන්ම නිෂ්පල ක්‍රියාවක් කියලා තේරලා තියෙනවා ඉතින් අපි හිතලා තියෙන අපේ එක මග පෙන්වීමක් තමයි ජනාධිපතිතුමා අපිට දුන්න මේ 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 රීජනල් හබ් එකක් දැන් තියෙන තාක්ෂණයේ අනුව මේ 2-way communication එක හදන්න පුළුවන්. ඒ කියන්නේ ඒ ඒ ඒ ඒ දරුවටත් ඒ ස්ටූඩන්ට්ටත් ප්‍රශ්න ඇසීමේ හැකියාව තියෙනවා. එතකොට ඒක තමයි 2-way communication. ඒත් ඒගොල්ලන්ට දාන්න පුළුවන්. ඒතර ඒගොල්ලන් හරි ලේසි ඒගොල්ලන් කෙලීම ටැබ් එක පාවිච්චි කරලා එන්ටර් කරපුවාම ආන ප්‍රශ්නට ඒක මෙතන අපිට පේනවා. ඒතර හරි ලේසි අපිට විශ්ලේෂණය කරන්න ලේසි අපි යට මාක්ස් දෙන්න ලේසි දැන් ඇත්ත වශයෙන්ම තාක්ෂණය නිසා කොහොම වුණත් මේ විදියට උගන්වන එක තමයි දැන් හොඳයි කියලා හිතන්නේ. ඉතින් අපේ ලෙක්චරර්ස්ලා ගත්තොත් ලංකාවේ තාමත් ලෝකේ ඉන්න හොඳම ඒගොල්ලන් තමයි අපේ ඉන්නේ. ඒක මම බය නැතුව කියනවා. ඒකින්ද දැන් අපේ තියෙන හැකියාවක් තමයි මේ ස්ටූඩන්ට්ස්ලාට තියෙන ඇඩැප්ටබිලිටි කියන එක. ඒ කියන්නේ මේකට කියන්නේ අනුගත වීම. අනුගත වීම තාමත් හොඳයි. ලංකාවේ දරුවන්ටයි ඒකින්ද ඒකත් හරි වැදගත්. ඒකින්ද මම කියන්නේ දැන් අපි මේකෙන් ඉගෙනගත්ත පාඩම ඉතා විඝාට ඉතා ඉක්මනින් කරන්න ඕනේ. ඒකින්ද අපි හදන්නේ මේ අවට තියෙන රටවල් වල පිළිගන්නේ ඉන්දියාවෙන් පවා අපිට පුළුවන් ගේන්න. එදිනෙදා ඔබේ මුළු සිරුරටම රැකවරණයක්. සුදේශී කොඹ සබන්. මිනිසක්කමේ ගුණසෝඳ හඳුනන මනසත් දෙරණ ශ්‍රී ලංකිකයන් අසීරුතාවයට පත් වූ සෑම අවස්ථාවකම ඔවුන් වෙනුවෙන් ඉදිරිපත් වුණා. COVID-19 ව්‍යාප්තිය පාලනය සඳහා ඇඳුරු නීතිය පැනවීමත් සමග මෙවර දියත් කෙරුණු මනුසත් දෙරණ ක්‍රියාන්විතය අද 45 වන දිනේටත් ක්‍රියාත්මකයි. COVID-19 වෛරස ව්‍යාප්තිය පාලනය කිරීමට පැන වූ ඇඳුරු නීතිය හේතුවෙන් අසරණ වූ ජනතාවට සරණක් වන්නට අත්‍යවශ්‍ය ආහාර ද්‍රව බෙදා දීමේ වැඩපිළිවෙල මනුසත් දෙරණ සහ ඩයලොග් ආයතනයකව ආරම්භ කළා. ඒ අනුව දෙවිනපුරා විහාරස්ථාන කතෝලික මෙන්ම මුස්ලිම් දේවස්ථාන ළමා සහ වැඩිහිටි නිවාස රැසක් සඳහා වියලි ආහාර ද්‍රව පාර්සල් 56,000ක් පමණ මේ වන විට බෙදා දී තිබෙනවා. එයාගම සීල් විහාරස්ථානවලට මේ පරිත්‍යාගශීලී මේ කටයුතු සිද්ධ කිරීමෙන් මේ මනුසත් දෙරණ සහ ඩයලොග් ආයතනයට අපි බෙහෙවින්ම පුණ්‍ය ආනුමෝදනා පූර්වක සිහිපත් කරනවා. ඩයලොග් ආයතනයත් මනුසත් දෙරණත් එක්ව මේ කෙරූ කාර්ය ඉතාගේ කොට සලකනවා. මෙවන් කටයුතු තවතවත් කරන්නට දෙවි සමිඳුන්ගේ ආශිර්වාදය ලැබේවායි මා ප්‍රාර්ථනා කර සිටිමි. මේ අතර අනුරාධපුර ගල්නාය ප්‍රදේශයේ මහවැලි එච් කලාපයේ ගොවි මහතුන්ගෙන් එකතු කරගත් සහල් කිලෝ 2000කට ආසන්න ප්‍රමාණයක් මනුසත් දෙන්නට පරිත්‍යාග කිරීම සිදු කරනවා. අපේ ගොවි මහතුරුන් විසින් මේ වෙලාවේ කොවිඩ් ආසාදිත ප්‍රදේශවල අසරණ වෙච්ච ජනතාව වෙනුවෙන් බෙදා හැරීම සඳහා
එකතු කරාගත්ත මේ හාල් ටික දෙරණ ආයතනය සඳහා ලබා දීමන තම අපි තීන්දුව කරේ. තවද අනුරාධපුර ඉට්ටිකලුන් ප්‍රදේශයේ ජනතාවගෙන් එකතු කරගත් සහල් සහ පොල් මනුසත් දෙන්නට පරිත්‍යාග කරේ ඇඳිරි නීති හේතුන් අසරණව සිටින අපේම ජනතාව අතර බෙදා දීමටයි. මනුසත් දෙරණ ආයතනයේට අපි මේ බහණ්ඩක් දවසේ හාල් සහ පොල් තොගයක් බාර දෙනවා. ඉතින් අපි බලාපොරොත්තු වුණා මේ මනුසත් දෙරණටම බාර දෙන්න. මොකද රටේ යා යුතු තැනට නිසියාකාර ඔබතුමාලා විසින් පරිත්‍යාග කරන නිසා. මේ අතර දඹුල්ල කලුන්දාව පර්ණගම ගම්වාසීන් එක්ව මනුසත් දෙරණට සහල් පරිත්‍යාග කළා. තවත් මාධ්‍ය තිබ්බට අපි මනුසත් දෙරණ විශ්වාස කරන හින්දා තමයි අපි මනුසත් දෙරණටම කතා කරේ. මේ අවස්ථාවල බඳුන් දෙරණට බෙහෙන් මිස්සිතන් දෙන මනුසත් දෙරණ මෙම විශේෂ සහන ක්‍රියාන්විතය ඩයලොග් සමග එක්ව ඉදිරියටත් සිදු කරනවා. මනුසත් දෙරණ සියල්ලට ප්‍රථම මිනිස්කම. ජපානයේ ප්‍රමුඛතම තීන්ත දැන් එස්ලොන් නිවසින් කන්සයි එස්ලොන් ලෙඩ නැති තීන්ත. විවිධ හේතු මත හානි වූ බුදු පිළිම වහන්සේට ගෞරවනීය ආදාහනයක් ලබා දීම වෙනුවෙන් සමුදාන කෙරුණු බුද්ධ ප්‍රතිමා ආදාහන පූජෝත්සවයක් ඊයේ පැවැත්ුණා. ඇඹලිපිටියේ බෝධිරාජ ධර්මායතනයේදී මෙම ආදාහන පූජෝත්සවය සිදු කෙරුණේ ආචාර්ය පූජ්‍ය ඕමල්පිය සෝබිද හිමියන්ගේ ප්‍රධානත්වයෙන්. ත්‍රිවිධ චෛත්‍යයන් වලින් එකක් වන බුදු පිළිම වහන්සේ සදහැවතුන් දසදහස් දෙනාගේ වන්දනාමානයට නිරන්තරයෙන් පත්වනවා. නමුත් දුර්වර්ණ වූ බිඳී ගිය හා නොයෙකුත් අයුරින් හානි වී ගිය බුද්ධ ප්‍රතිමා වලට කළ යුත්තේ කුමක්ද යන්න බෞද්ධයින් තුල නිසි අවබෝධයක් නැහැ. එම නිසා හානි වූ එම පිළිම විහාරස්ථානවල විහාර ගෙවල්වල සහ බෝධීන් වහන්සේ අසල තැන්පත් කිරීමට ජනතාව කටයුතු කරනවා. මෙය අසුබ දර්ශනයක් වීමත් එය අගෞරවණීය වීමත් නිසා එම බුද්ධ ප්‍රතිමා වහන්සේට ගෞරවණීය ආදාහනයක් ලබා දීම උදෙසා එම පිළිම කලක් තිස්සේ එක් රැස් කිරීම ආචාර්ය පූජ්‍ය ඕමල්පේ සෝබිත හිමියන්ගේ ප්‍රධානත්වයෙන් සිදු කර තිබුණා. එසේ එකතු කරන ලද බුදු පිළිම නිසි ගෞරවයක් ලබා දී ඇඹිලිපිටිය බෝධිරාජ විහාරස්ථාන භූමියේ ආදාහනය කෙරුණේ ඊයේ දිනේදී. තැන් තැන් වල එබඳු ප්‍රතිමා වීසි කරලා තියෙනවා, තැන් තැන් වල තැන්පත් කරලා තියෙනවා, අක්‍රමවත්ව ගොඩගසා තිබෙනවා දැක්කාම බෞද්ධ ජනතාවගේ සිත් සතන් තුළ ඇති වෙන්නේ ඉමහත් සංවේගයක්. ඒ අනුව ආදාහන පූජෝත්සවයක් අපි සිදු කරනවා. මේ සඳහා සඳුන් දරසෑයක් නිර්මාණය කර තිබුණු අතර එය මල් වලින් සරසා තිබුණා. එම දරසෑයේ තැන්පත් කරන ලද හානි වූ පිළිම වහන්සේට මල් පූජාවන් සිදු කර ආගමික වතාවත්වලින් පසු මෙලෙස ආදාහනය කෙරුණේ දැනුගත් ස්වාමින් වහන්සේගේ අනුදැනුම මතයි. බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පෑමෙන් පසු ආදාහන පූජෝත්සවය පැවැත්වූ ආකාරයට සමාන වන අයුරින් මෙම ආදාහන පූජෝත්සවය පැවැත්වීමට කටයුතු කළ බව ආචාර්ය පූජ්‍ය ඕමල්පේ සෝබිත හිමියන් සඳහන් කළා. එය එලෙස සිදු කර ඇත්තේ බුද්ධ ප්‍රතිමා වහන්සේට නිසි ගෞරවයක් ලබා දීම උදෙසායි. එත් සමගින් ප්‍රවෘත්ති අවසන්. සුබ දවසක්.